ආයිබෝන් පුංචි දුවේ පුතේ. ඉතින් ඔන්න DP Kids එකේ එකතු වෙලා ඉන්න මගේ ආදරණීය පුංචි දුව පුතාලට අද ලස්සන නිර්මාණයක් කියලා දෙන්න තමයි මම එකතු වෙලා ඉන්නේ. ඉතින් පුංචි දුවේ පුතේ කියලා දෙන්න යන්නේ හතරස් කොලයක් භාවිතා කරලා ඔයගොල්ලෝගේ බර්ත්ඩේ මේසයකට පුංචි ස්වීට්ස් වර්ග දාන්න පුළුවන් භාජනයක් වෙන්න පුළුවන්. ඔයගොල්ලෝගේ පාඩම් කරන පොත් මේසෙ උඩ පුංචි ස්ටේපර් කට්ටු, එතකොට මකන කෑලි, එහෙම පුංචි උපකරණ දාන්න පුළුවන් පුංචි භාජනයක් වෙන්නත් පුළුවන්. හැබැයි ලස්සන නිර්මාණයක්. කරන්න හැටි කියලා දෙන්න තමයි ඔන්න මම සූදානම් වෙන්නේ. මෙන්න මේ වගේ ලස්සන කොලයක් හතරස් කොලයක් ගත්තා මම. ඒ අරගෙන මේ කොලේ මෙන්න මෙහෙම දෙකට නැවුවා. නවාගෙන මෙන්න මේ ත්‍රිකෝණේ මේ පැත්තටත් මේ ත්‍රිකෝණේ අරගෙන මේ පැත්තටත් නවා ගන්න. නැවතත් කිව්වොත් මේ තමන්ගේ දකුණු අත පැත්තේ තියෙන ත්‍රිකෝණේ මෙතන මුල්ලට වම් අත පැත්තේ තියෙන ත්‍රිකෝණේ මෙතන මුල්ලටත් නවා ගන්න. නවාගෙන මේක මේ පැත්ත හරවල පුංචි දේ පුතේ මේක ආපහු දිග අරගන්න. දිග අරගෙන ඔන්න මෙතන මුල්ලට එකතු වෙන විදියට මෙන්න මේ ත්‍රිකෝණේ මෙන්න මෙහෙම අපි නවා ගන්නවා. ඒ වගේම මේක මෙන්න මෙහෙම නවා ගන්න. නවාගෙන අපි මෙන්න මේ තුඩ අරගෙන ඕගොල්ලන්ට කැමති ප්‍රමාණයක් වෙන විදියට නවාගෙන ඔන්න මෙයාගේ මේ හොට්ට කියලා හිතන කොටස අපිට ඒ වගේ පේන කොටස මෙන්න මෙහෙම පොඩ්ඩක් නවා ගත්තම අපිට එනවා මෙන්න මේ වගේ කොටසක්. ඔන්න ඊට පස්සේ පුංචි දුවේ පුතේ මේ කොටස ආපහු මෙන්න මේ විදිහට අපි දෙකට නවා ගන්න ඕනේ මේ සම්පූර්ණ කොටස් ඔක්කොම. නවා ගත්තම මෙන්න මෙයාව මෙන්න මේ විදිහට අපිට තියාගන්න පුළුවන්. ඔන්න ඊට පස්සේ අපි මෙතනින් අල්ලගෙන මෙන්න මේ හොට පොඩ්ඩක් මෙන්න මෙහෙම කෙලින් කරලා මෙන්න මෙහෙම කරාම ඔන්න හංසෙක් විදිහට මෙයාව පොඩ්ඩක් කෙලින් වෙලා පේනවා. අන්න ඊට පස්සේ පුංචි දුවේ පුතේ අර මම කලින් කිව්වා වගේ ඕගොල්ලන්ට අවශ්‍ය දාන්න අවශ්‍ය දේවල් මෙන්න මෙතන බකට් දෙකක් හැදෙනවා. ඔන්න ඕගොල්ලන්ට පුළුවන් ඔන්න ඕගොල්ලන්ගේ අවශ්‍ය දේවල් ටික මෙන්න මේකේ දාලා එහෙම නැත්නම් මේසෙ උඩ බර්ත්ඩේ පාටි එක මොකක් හරි පාටි එක මේසෙක පුංචි ස්වීට්ස් වර්ග දාලා තියන්න. ඔන්න හරි ලස්සනට මෙන්න මේ විදිහට හංසෙක් හදාගන්න පුළුවන්. ඉතින් ඔන්න තනි කොලයක් භාවිතා කරලා එක පේපර් එකක් භාවිතා කරලා ලස්සන නිර්මාණයක් කරන විදිය තමයි පුංචි දුර පුතාට මම කියලා දුන්නේ. ඉතින් මෙන්න මේ වගේ තවත් හරි ලස්සන නිර්මාණ අරගෙන ඔන්න දිගින් දිගටම මම DP Kids එක එකතු වෙලා ඉන්න නිසා පුංචි දුර පුතාලට ආරාධනා කරනවා අපිත් එක්ක එකතු වෙන්න කියලා. එහෙනම් අදට ගිහිල්ලා එන්න සියලු දෙනාටම සුබ දවසක්.